ආයිබෝවන් භූමි ටීවී සතියන්තය වැඩසටහනින් අදත් අපේ ඔබේ නිවසට ගොඩ වැදුනා තවත් සුවිශේෂී කතා බහක් සිදු කරන්නට. ඉතින් අද දවසේදීත් අපි අපේ මැදිරියට කැඳවා ගත්තා 2026 භූමි ටීවී අවුරුදු කුමරා කුමරිය තරඟයේ අවසන් මහා තරඟයේදී දෙවන ස්ථානය හිමි කරගත් කුමරා සහ කුමරිය භූමි ටීවී මැදිරියට කැඳවා ගත්තා. ඉතින් අද අපි සූදානම් වෙන්නේ පුංචි කතා බහක් ඔවුන්ගේ ජීවිතය ගැන සිදු කරන්නට. ඉතින් අපේ මැදිරියට අපි තාම ආදරෙන් ආයිබෝවන් කියලා ඔබ දෙදෙනාව පිළිගන්නවා. ලෙහෙසි පහසු දෙයක් නෙමෙයි භූමි ටීවී අවුරුදු කුමරා කුමරිය ජයග්‍රහණය කරනවා කියන්නේ. මොකද තරඟකරුවන් විශාල ප්‍රමාණයක් අතරින් තමයි අවසන් 10 දෙනා තෝරාපත් කරගත්තේ. ඉන් අනතුරුව භූමි ටීවී අවුරුදු කුමරා භූමි ටීවී අවුරුදු කුමරිය ලෙස අභිෂේක ලබන්නේ ඒ තරඟකරුවන් ගණනාව අතරින්. ඉතින් මේ ආපු ගමනේදී බොහෝ දේවල් අපිට කතා කරන්නට ඔබත් එක්ක ඇති. අපි ඉස්සෙල්ලාම නවෝදි ගැන විස්තර කතා කළොත් නවෝදි කොහොමද ඔබේ විස්තර මොනවාද? මම නවගමි තමයි ඉන්නේ. මම ඉගෙන ගත්තේ භූමි ජාතික පාසලෙන්. මම මේ වෙනකොට නම් තව හොරංගහල් පාසලෙන් වැඩිදුර අධ්‍යාපනය හදාරනවා. නාගදෙද්දි ටීචර් කෙනෙක් වෙන්න. එහෙම තමයි මම කියන්නේ. ඒතර නවෝදිගෙත් පළවෙනි අත්දැකීමද මේ අත්දැකීම? නෑ මම ගිහින් තියෙන හැබැයි මේ වගේ ක්‍රවුන් එකක් ගත්තේ පළවෙනි වතාව. එතකොට සදීෂ තමයි භූමි ටීවී අවුරුදු කුමරා කුමරිය තරඟේ දෙවන ස්ථානය හිමි කරගත්තේ. සදීෂගේ විස්තර අපි අපේ ප්‍රේක්ෂකයන්ට මතක් කළොත්. මගේ නම සදීෂ දිලිමින. මම එන්නේ කන්දාන ප්‍රදේශයේ ඉඳන්. වයස අවුරුදු 26යි. දැනට පෞද්ගලික අංශයේ රැකියාවක් කරගෙන යනවා. එතකොට දැන් මම හිතන්නේ ඔබ තරඟයේ ජයග්‍රහණය වෙන තැන දක්වා මේ ගමනේදී බොහෝ දේවල් ඔබට මතක් කරන්නට ඇති. විශේෂයෙන්ම ඔබේ දෙමාපියන් මේ තරඟාවලිය පුරාවට ඔබේ පිටුපස සිටින්නට ඇති. අපි ඒ ගැන මතක් කළොත් නවෝදි. අම්මයි තාත්තයි නම් ගොඩක් උදව් කළා. අම්මයි තාත්තයි අක්කා නංගි ගොඩක් උදව් කළා. ඒ වගේම මගේ ආදරවන්තයත් ගොඩක් උදව් කළා. ඒ වගේම මගේ කැම්පස් එකේ යාළුවෝ ගොඩක් මට මේකට හෙල්ප් කළා. මාව මොටිවේට් කරා යන්න හොඳයි ඔෆිස් සපෝට් එක දෙන්න එහෙමයි කියලා. අම්මයි තාත්තත් ගොඩක් ඇත්තටම මගේ පිටිපස්සේ හිටියා. එදාවේ නෑ උනට හැමදෙස්සෙම හිටියා. ඒ වගේම සදීෂටත් ඒ වගේම මතක් කරන්න බොහෝ දෙනෙක් ඇති. සදීෂගේ පිරිස මතක් කළොත්. ඔව් ඇත්තටම විශේෂයෙන් ස්තුති කරනවා අපගේ අම්මයි තාත්තයි නංගි. ගොඩක් උදව් කරා මට මේකේ අන්තිමේ ආරම්භයේ ඉඳන් අවසාන වෙනකම් මේගොල්ලෝ මගේ පස්සෙම හිටියා. ඒ වගේම විශේෂයෙන් ස්තුති කරනවා මගේ ආයතනයේ කළමනාකාරතුමාට. එතුමා තමයි මට මේ ගැන කියලා මාව මෙතනට ඇත්තටම දැම්මේ මේ වගේ තරගයක් තියෙනවා කියලා. ඉතින් එතනින් තමයි මට මේ අවස්ථාව ලැබුණේ. හිතාගත්තේ නැති විදිහට මේ අවස්ථාව ලැබුණේ. ඒ වගේම මගේ යාළුවෝ ගොඩක් මට උදව් කරා. මේ ජනිත් දසනායක මම ගොඩක් සපෝට් කරා මගේ අන්තිම දවස් වෙනකම්. ඒ වගේම තව ගොඩක් ජිම් එකේ යාළුවෝ ඉන්නවා. ඒ හැමෝගෙම සපෝට් එකත් තමයි මේ ගමන එන්න ලැබුණේ මට. ඔව් මම හිතන්නේ භූමි ටීවී අවසන් මහා තරඟ වේදිකාවේ නිවේදනය වෙනවා. 2026 භූමි ටීවී අවුරුදු කුමරිය දෙවන ස්ථානය නවෝදි කියලා. මොකද හිතුනේ වලේ? ඇත්තටම මම මේ තරගෙට ආවේ මේකින් හරි ජයග්‍රහණයක් ගන්නවා කියලා. හැබැයි අන්තිම දවසේ තරගෙදී අනිත් අයගේ ටැලන්ට් එකක් දැක්කහම මම පොඩ්ඩක් කමන්නේ ඊළඟ වතාවෙත් උත්සාහ කරනවා කියලා හිතුවා. ඒ වුණාට අන්තිමට මගේ නම කිව්වහම දෙවෙනි ස්ථානය කියලා මට ගොඩාක් සතුටු හිතුණා. ඒ වගේම සදීෂගෙත් දෙවන ස්ථානය හිමි කරගන්නේ සදීෂ කියලා නිවේදනය වෙද්දී ඔබට මොකද හිතුනේ? ඇත්තට මුලින්ම මම টොප් 5 කතා කරා කියලා හිතුන්නේ නැති තරමට මම මොකද ඒ තරම් තරගයක් තිබ්බා. ඒ තරම් හොඳ තරගකරුවෝ පිටසක් හිටියේ. පල්ලෙහාදී මගේ නම් එක තිබ්බේ අන්තිමට. ඉතින් අන්තිමට නම් එක කියද්දී මට හිතා ගන්න බැරුව ගියා මම දැන් টොප් 5 ඉන්නවනේ කියන එක ගැන. ඊට උඩට ඇවිල්ලා මම මේ අපේ টොප් 5 කතා කරලා ඉන්නකොට මුලින්ම තුන්වෙනි නම කිව්වා. එතකොට පොඩ්ඩක් මං හිත හදාගත්තා. තුන්වෙනි නැති හින්දා මට දෙවෙනි නම් පළවෙනි එක කොහොමද නැති වෙයි කියලා මං පොඩි සැකයක් හිතට ආවා. ඒත් එක්කම මගේ නම දෙවනියට කියනකොට නමයි අංකේ මට නම හරියට ඇහුන්නේ නැහැ. මුලින්ම අංකි කිව්වම ඒත් මට යන්න හිතුන්නේ නැහැ. මම පොඩ්ඩක් අත දිහා බැලුවා ආයේ මගේ අංකේ මොකද කියන එක. ඊට පස්සේ ඒ වගේ හිතා ගන්න බැරි පුදුම වීමක් වුණා. ඇත්තට මේ වෙලාවේ මට මා සතුට දැනුනේ ඒ වෙලාවේ. ඒ අවස්ථාවේ. ඒ කියන්නේ මේ සදීෂට හිතුන්නේ නැහැ නේ ආයේ අංකේ බලන්න. ඒ කියන්නේ මමද දින්නේ කියලා කියන එක මට මුලින්ම යන්නේ මම ටික කරලා පරක් වෙලා ගියේ. ඔව්. මුලින්ම අංකේ කිව්වට ආයේ අත දිහා බැලුවා මගේ අංකේ මොකද කියන එක. මම හිතන්නේ මේ
අර තරඟකාරී තරඟයක් අවසන් මහා තරඟේ තිබුණා. අපි පෙර පුහුණුවීම් වලදී දකින්නට වඩා අවසන් මහා තරඟයේ තරඟකාරී මට්ටමක තිබුණා. ඒ නිසා තමයි ඔබටත් අර පොඩි අවිනිශ්චිතතාවයක් එන්නට ඇත්තේ මමද මේ ජයග්‍රහණය කරේ කියන එක. කොහොම වුණත් අවසන් මහා තරඟයේ ජයග්‍රහණය ඔබට හිමි වුණා. එතකොට ඒ අවසන් මහා තරඟ වේදිකාව සහ පෙර පුහුණුවීම් කටයුතු වලදී අමතක නොවන සිදුවීම් වෙන්නට ඇති. සමහර වෙලාවට පුහුණුවීම් වෙද්දී නිවසේ ඉඳලා ඒ උත්සවයට සම්බන්ධ වෙද්දී මේ කාර්යයේදී මොනවද අපි අමතක නොවන සිදුවීම් ගැන කතා කළොත්? පුහුණුවීම වලදී නම් නැහැ. අන්තිම තරගෙදී නම් පොඩ්ඩක් අපේ සිතුවි එන්න පොඩ්ඩක් පරක් වුණා. එකකින් දෙවෙනි පාටත් යන්න මේ රෑම්පේ ගියා. එතකොට පොඩ්ඩක් එතන මේ බය වුණා. දැන් පළවෙනි වතාවේ හොඳට ගිහිලා දෙවෙනි වතාවේ යන්න පුළුවන් වෙයිද? එහෙම කියලා පොඩ්ඩක් බය හිතුණා. ඊට වැඩි හොඳටම මේ මතක හිටින්නේ මගේ නම දෙවෙනියට රිනවුස් කරාට පස්සේ මට ඇත්තටම කන්ෆියුස් වෙලා එතනට ගියේ. එතන ගිහින් තෑගි ටික දෙන්න කලින් මං ශ්‍රේක පිටින්ම ඉඳුවා. ඒක මට එවෙලේ හිතා ගන්න බැරි වුණා. ඇත්තටම මට ඒක හොඳටම මතකයි හිටියේ. ඒ කියන්නේ ට්‍රේ එකත් එක්කම අරයි යන්නද ලෑස්තිනේ? ඔස්සේ තමයි ඒ තරම් කලබලයක් නේ. කලබලේ කියන්නේ මට හිතා ගන්න බැරි වුණා වන්දින්න කියලා. ආ. සදීෂටත් ඒ වගේ අමතක නොවෙන සිදුවීම් මටත් තමයි මාත් එක්ක මේ රෑම්ප් එක යන්න හිටියේ ෆස්ට් ප්ලේස් කත සිතුමේ. ඉතින් එයා පොඩ්ඩක් පරක් වෙනත් එක්ක මම බය වුණා. දැන් ආවේ නැත්තම් මං අර එයත් එක්ක ගොඩක් ඉවෙන්ට් තිබ්බා ඒ වෙලාවේ. ඉතින් ඒ ටික කරගන්න වෙන්නේ නැහැ. මට තනියෙන් කරන්න මං ගොඩක් බය වෙලා හිටියේ ඒ වෙලාවේ. කොහොමද ඒ වෙලාවට ආවා. ඒක තමයි මට අමතක නොවන සිදුවීමක් කියලා තියෙන්නේ. ඒ වගේම දැන් ඉදිරි බලාපොරොත්තුත් අපි හැමෝටම තියෙනවනේ. දැන් අපේ ජීවිතයේ අපි හැමෝටම තියෙන දෙයක් තමයි බලාපොරොත්තු කියන දේ. ඉලක්ක කියන දේ, අරමුණු කියන දේවල්. එතකොට භූමි ටීවී අවුරුදු කුමරා කුමරිය තේරීපත් වීමත් එක්ක ඔබේ ජීවිතයට අලුත් ඉලක්කයක් එන්නට ඇති. අලුත් බලාපොරොත්තුවක්, අලුත් ජවයක්, පන්නරයක්, හයියක් එන්නට ඇති. අපි ඉදිරි අනාගතයේ සැලසුම් මොනවාද? මම 2022 ඉඳන් මොඩින් වලට ආවා. ඒ වුණාට මූලික තැන ඉඳන් ඉගෙන ගත්තට මම අවුරුදු එකමාරක් විතර මේකෙන් ඈත් වුණා මගේ ඉගෙන ගන්න වැඩ හින්දා. ඊට පස්සේ මේකට ආවට පස්සේ ආයි පොඩ්ඩක් හිතුණා ආයි මේක පටන් ගන්න ඕනේ කියලා. ඉතින් මම හිතුවා දැන් මේක තවත් අලුත් මුණුවරක් විදිහට එන්න පුළුවන් මාර්ගයක් කියලා. දැන් මම කැමති භූමි ටීවීත් එක්ක ඉස්සරහට වැඩ කරන්න. ඒතර භූමි ටීවී වලින් දැන් ඉදිරියට ලස්සන වැඩසටහන් ගණනාවක් අපි කරන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. මේ පළවෙනි අදියර තමයි භූමි ටීවී අවුරුදු කුමරා කුමරිය කියන්නේ. ඒ හැම දෙයකදීම ඔබේ රුව එහෙනම් ඉස්සරහට දකින්න ලැබෙවි. ඒ වගේම සදීෂගේ මොනවාද බලාපොරොත්තු ඉදිරි කාලය තුල මොනවාද ඔබ කරන්න බලාපොරොත්තු වෙන්නේ? මගේ ඒ කාලේ දැන් මගේ ලොකු ආසාවක් තිබ්බ රංගන ශාස්ත්‍රයට එන්න ඇත්තටම. හැබැයි ඉතින් අර ඒකට මාර්ගයක් හොයාගන්න ඕන කියන දේ තිබ්බා. මම කලින්ම වෙන තරගයකට ඇප්ලයි කරලා තිබ්බා අවුරුදු කුමාරයා. ඒක මම টොප් 20 වෙනකම් ආවා. ඊට පස්සේ එතනින් එහාට ඒකේ දේවලුත් එක්ක මට ගොඩක් ඒකත් මග ඇරුණා. ඊට පස්සේ තමයි මම ආයේ මේ තරගෙන් පටන් ගත්තේ. මෙතනින් මට අවස්ථාවක් හම්බේ මගේ ඊනවලට යන්න ආසාවලට යන්න කියලා. කොහොම හරි හිතුව නැති විදියට මේ තරගේ ජයග්‍රහණ ගන්න හම්බුණා. ඉතින් මම හිතනවා ඉස්සරහට මට මේ පැත්තෙන් ඉදිරියේදී මගේ ආසාව ඉෂ්ට කරගන්න කලාශ්‍රේෂ්ඨ ඉස්සරහට යන්න අවස්ථාවක් හම්බෙයි කියලා. ඔව් සදීෂ. මං හිතන්නේ ඉදිරියේදී අපිට ඔබවත් රූපවාහිනී නාලිකාව හරහා දක්ෂ රංගන ශිල්පියෙක් විදියට බලන්න පුළුවන් වේවි කියලා බලාපොරොත්තු වෙනවා. ඉතින් අර මේ තරඟාවලියේදී පුහුණුවීම් කටයුතු කළා. මං හිතන්නේ වෙනත් තරඟවලට වඩා අඩු කාලෙකින් තමයි ඔබ පුහුණුවීම් කළේ. දින දෙකක් වගේ කාලයක් තමයි ඔබට ඉතිරි වෙලා තිබුණේ පුහුණුවීම් කරන්න. පුහුණුවීම් කටයුතු කොහොමද සිද්ධ වුණේ? සෑහෙන කාලයකට පස්සේ තමයි අපි ආයේ රෑම්ප් එකක් යන්න පුරුදු වුණේ. ටෙරන්ස් ගොඩක් අපිට උදව් කළා ඒක හදාගන්න. ඇත්තටම ටෙරන්ස් වල ගොඩාක් ස්තුතියි. අපි ඔක්කොම මේකට පුහුණු කළාට. ඒ වගේම භූමි ටීවී නාලිකාවටත් ගොඩාක් ස්තුතියි අපි ඔය විදිහට පුහුණු කරලා අන්තිම වේදිකාවට අපි මෙහෙම ගෙනිච්චට. මම හිතන්නේ සදීෂටත් ඒ වගේ දේවල් ගොඩක් කියන්නට ඇති. මොකද සදීෂ නම් අර කාය වර්ධන ශාස්ත්‍රයේ හරහා ඔබ ඒ නිරූපණ කටයුතු කරන කෙනෙක්. එතකොට ඔබට එතරම් අපහසු නොවෙන්නට ඇති තරඟයේ සඳහා සූදානම් වෙන්න. කොහොමද සූදානම් වීම කටයුතු? ඇත්තටම මේ කාය වර්ධනයත් එක්ක බලද්දී ඒ දෙකේ ඇත්තට වෙනසක් තියෙනවා. මම හිතුවට ලොකු වෙනසක් තියෙනවා මේ දෙකේ. මේ නංගි කිව්වා වගේ ඇත්තටම ටෙරන්ස් දුන්න සපෝට් එකෙන් තමයි අපිට ලොකු හයියක් උනේ එදා දවසේ බයක් නැතුව ස්ටේජ් එකේ හරියට ඒ වැඩ කටයුතු කරගන්න. ඒ වගේම මේ තරග විනිශ්චය ගැන කතා කරොත් ලංකාවේ ප්‍රධාන පෙළේ රංගන ශිල්පීන් ශිල්පිනියන් නිරූපණ ශිල්පීන් ශිල්පිනියන් කීප දෙනෙක් තමයි එදා දවසේ තරඟ විනිශ්චය සිදු කළේ. ඒ නිසා අපිට
ලස්සන රූප කීපයක් භූමි ටීවී අවුරුදු කුමරා කුමරිය ලෙස අභිෂේක ගන්වන්නට හැකියාව ලැබුණා නාලිකාවක් විදියට. ඉතින් මොකද හිතෙන්නේ භූමි ටීවී නාලිකාවෙන් ලැබුණු සහයෝගය පිළිබඳව? ඇත්තටම අපිව මෙතනට ගේන්න භූමි ටීවී නාලිකාවෙන් ලොකු සහයෝගයක් හම්බුණා. කට්ටිය මේක වගේ පුහුණු කරලා එදා දවසේ ලස්සනට ප්‍රසන්ට් කරන්න මා විදියට පුරුදු කරා. ඇත්තටම භූමි ටීවී නාලිකාවට ගොඩාක් ස්තුතිවන්ත වෙනවා. අපිට මේ දුන්න සහයෝගයට අපිව මෙතනට ගේන්න කරපු උදව්වට භූමි ටීවී නාලිකාවට බොහොම ස්තුතියි. සදීෂටත් ඇත්තටම භූමි ටීවී නාලිකාව ගැන කතා කරන්න මං කිව්වා මං අර කලින් වෙන නාලිකාවක තරගයකට ගියා කියලා. ඒකත් එක්ක සාපේක්ෂව බලද්දී ගොඩක් හොඳ විදියට අපි එක්ක ගනුදෙනු කරා. දවසක් දාද්දි උනත් අපි හැමෝම එක්ක කතා කරලා හරි දවසක් දාගත්තා. ඒගොල්ලෝ කෙලින්ම මේ දවසේ එන්න කියලා කියන්නේ නැතුව ඒ වගේ ලොකු සපෝට් එකක් දුන්නා මේ තරගයේ පුරාවටම. ඉතින් අවසාන වශයෙන් ඔබට මේ තරගයේ පුරාවට ඔබට උදව් උපකාර කරපු සියලු දෙනාට ස්තුති කරන්නට ඇති. ඉතින් අපි ඔබට අවස්ථාව දෙනවා ඔබේ පිරිසට ස්තුති කරන්නට. මම ඇත්තටම ඉස්සලාම ස්තුතිවන්ත වෙනවා මගේ දෙමාපියන්ටත් මගේ සහෝදරිය දෙන්නටත් වගේ මගේ ආදරවන්තයටත් එයාට ගොඩක් ස්තුතිවන්ත වෙනවා. එයා තමයි මගේ පිටිපස්සෙන් හිටියේ. ඒ වගේම මගේ යාළුවන්ට විශේෂ උපේක්ෂයට ගොඩක් ස්තුතිවන්ත වෙනවා. ඒ වගේ භූමි ටීවී නාලිකාවට විමුක්තිය අයට ගොඩක් ස්තුතිවන්ත වෙනවා අපිව මේ තැනට ගෙනාවට. ඒ වගේම සදීෂටත් ඇති බොහෝ දෙනෙකුට ස්තුති කරන්නට. ඔව් විශේෂයෙන් මගේ පවුලට තමයි මුලින්ම මගේ පවුලේ ඇත්තටම ලොකු දව්වක් වුණා ආරම්භයේ ඉඳන් අවසාන වෙනකම්ම. ඒ වගේම මගේ යාළුවෝ ගොඩක් මට සපෝට් කරා මේ තරගයේ පුරාවට මගේ අන්තිම දවස් වෙනකම් මගේ මාත් එක්ක හිටිය ඒගොල්ලෝ. ඉතින් වගේ මගේ නෑදෑයෝ ගොඩක් මට සපෝට් කරා හැම දෙයකින්ම. ඉතින් හැමෝටම ස්තුති කරනවා. ඒ වගේම විශේෂයෙන් භූමි ටීවී නාලිකාවට මම ස්තුති කරන්න ඕනේ මේ වගේ තරගයක් සංවිධානය කරලා අපි හැමෝටම අපේ හීනවලට යන්න දුන්න අවස්ථාව නිසා. ඒ වගේම මුක්තියට ගොඩක් ස්තුතියි මේ වගේ තරගයක් සංවිධානය කරපු එක ගැන. ඉතින් අපි ඔබ දෙදෙනාටත් ප්‍රාර්ථනා කරනවා ඔයගොල්ලෝ හිතන විදිහටම ඒ සිතුම් පැතුම් සියල්ල ඒ ආකාරයෙන්ම ඉෂ්ට වෙන්නට කියලා. ඒ වගේම නොදුරු අනාගතයේදීම මුළු රටක් අදුරන චරිත දෙකක් බවට පත් වෙන්නට ශක්තිය ධෛර්යය ලැබෙන්නට කියලා ප්‍රාර්ථනා කරමින් භූමි ටීවී සතියන්තයේ වැඩසටහනින් අදට අපි ඔබේ නිවසින් සමුගන්නවා. ඔබ සමට අයිබෝවන්. අයිබෝවන්.